හරියවනේ අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද SD card එකට ෆයිල් එකක් හදන්නේ සහ ෆෝන් එකෙන් ෆයිල් එකක් හදලා termux එකෙන් මේ ෆයිල් එක බලන විදිය තමයි මම දැන් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේක හදන්නේ කියලා. Black Hacker Teem. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a Black Hacker Team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. හරියවනේ අපි මුලින්ම CD කියලා ගහලා ඇලයිලා SD card කියලා ඔන්න අපි SD card එක ඇතුළට යමු. හරිද? ඔන්න ls command එක ගහලා ඔන්න මම ඇතුළට ගියේ SD card එක ඇතුළට. හරිද? දැන් මෙතනට ගියන් පස්සේ මෙතන ABC කියලා ෆයිල් එකක් නැහැ. හරිද? හොඳට බලා ගන්න. හරිද? මෙතන කිසිම ABC කියලා ෆයිල් එකක් නැහැ. හරිද? ඔයගොල්ලන්ට පේනවනේ. මෙතන කිසිම ABC ෆයිල් එකක් නැහැ. හරි. ඔන්න අපි කෙලින්ම අපි යන්න ඕනේ ෆෝන් එකේ ස්ටෝරේජ් එකට යන්න ඕනේ. ෆයිල්ස් එකට ගියා. ෆයිල් එකට ගියාන් පස්සේ මම ඉන්ටර්නල් ස්ටෝරේජ් එක ඇතුළට ගිහිල්ලා හරිද මෙතන 33ක් තියෙනනේ මෙන්න මේ 33 ඔබලා new folder කියලා මෙන්න මේ new folder එකක් ඔන්න මම හදා ගන්නවා ABC කියලා හරිද ABC කියලා හදුවොන්න හරිද හදලා ඔන්න okay කරා හරි ඔන්න ඊට පස්සේ මම ඒක ඇතුළට ගිහිල්ලා ආයි ඒක ඇතුළට ගිහිල්ලා ඔන්න new folder එකේ ඔන්න තව ෆයිල් 3ක් මම හදා ගන්න ඔයගලන්ට මේක පැහැදිලි කරන්න ඕන නිසා හරිද A කියලා ඔන්න ෆයිල් එකක් හදාගත්තා A I B කියලා ෆයිල් එකක් හදා ගන්නවා B කියලා හරිද ඔන්න I ෆයිල් එකක් හදා ගන්නවා C කියලා හරිද ඔන්න මම ෆයිල් 3ක් හැදුවා හරිද ඊට පස්සේ ඔන්න අපි යන් termux එකට යන් හරි ඔන්න මම termux එකට ගියා හරිද termux එකට ගිහලා අපි මේක අපි ඉන්න එක පොඩ්ඩක් අපි ඈත් වෙමුකෝ මේ සෝරි එළියට එමුකෝ එතකොට ඔයගලන්ට පොඩ්ඩක් පැහැදිලි වෙනවනේ ඔන්න මම දැන් home එකේ ඉන්නේ home directory එකේ ඉන්නේ හරිද ඊට පස්සේ ඔන්න මම CD කියලා ආයි ගහලා ඇලයිරක් SD card කියලා ගහනවා. හරිද? ඔන්න SD card කියලා ගහලා ඔන්න මම SD card එක ඇතුළට යන ls command එක ගහනවා. හරිද? එතකොට ඕගලන්ට මෙතන පෙන්නයි ABC ගේ ෆයිල් එක මේ තියෙන්නේ. ABC ෆයිල් එක මෙතන. ABC කියලා හරිද? කොහොමද මේක ඇතුළට යන්නේ? CD command එක ගහලා ABC කියලා යනවා. හරිද? ඔන්න මම දැන් ඔන්න ABC ෆයිල් එක ඇතුළේ ඉන්නේ හරිද මේ තියෙන්නේ ABC කියලා හරිද ඒක ඇතුළේ තියෙන එක බලාගන්නේ කොහොමද ls command එකෙන් පස්සේ ඔන්න අපි හදපු ෆයිල් තුන පෙන්නනවා හරිද මේක තමයි අපි හදපු ෆයිල් තුන හරිද ඕගලන්ට ඕන ඒක ඇතුළට ගිහලා ඔයගලට තවත් ෆයිල් හදා ගන්න පුළුවන් හරිද හරි ඔන්න මම දැන් ඊට පස්සේ අපි හදාගත්ත ෆයිල් එක delete කරලා දාමු හරිද මෙහෙම delete කරන්න ඕනේ අපි delete කරන ක්‍රම තියෙනවා ඔන්න මම කෙලින්ම මෙහෙම කරලා කෙලින්ම ඔන්න මම delete all කරලා ඔන්න මම delete කළා දැන් මේක හරිද හරි ඊට පස්සේ අපි මේන් ආයෙ එළියට එමු CD යවුවා CD තියලා ස්පේස් එකක් තියෙන ඔන්න dot දෙක යවුවා ඔන්න මම ඒක එළියට එනවා හරිද හරි අපි මෙහෙම ඔන්නේ අපි කෙලින්ම CD එක දාලා dollar sign එක දාලා home directory එකට එමු ඒක ලේසිනේ හරිද ඔන්න මම home directory එකට ආවා හරිද දැන් ඔන්න අපි home එකේ තමයි ඉන්නේ හරිද ඊට පස්සේ මම දැන් කරන්නේ CD කියලා ගහලා හරි දැන් මේ කරන්නේ මොකද්ද දැන් ගන්නනේ termux එකෙන් මේක ෆයිල් එක අපි හදන්න තමයි යන්නේ හරිද එතකොට ඔයගලන්ට එතකොට මෙතන දැක්කම පේනවනේ ඔන්න මේ දැක්කම පේනවා කිසිම ABC ගේ ෆයිල් එකක් ඔන්න මෙතන නැහැ හරිද හරිද ABC ගේ ෆයිල් එකක් නැහැ හරි termux එකට ඇවිල්ලා CD කියලා ගහලා ඇල ඉරක් ගහලා SD card කියලා ඔන්න මම ගහනවා
හරිද SD card කියලා ගාලා ඔන්න SD card එක ඇතුළට යනවා ගියාන් පස්සේ ඔන්න අපි delete කරපු නිසා ඔන්න ABC ගේ ෆයිල් එක delete වෙලා හරිද අපිට එහෙම ඕනේ අපිට ඊට අපිට මේ command වලින් පුළුවන් delete කරන්න හරිද ඔන්න මම අද කතා කරන්න ඔයගලන්ට ගොඩක් බලාපොරොත්තු වෙන්නේ mkdir කියන command එකයි ආයි rm ස්පේස් එකක් තියලා ඉරි කැලලක් r කියන command එක තමයි කතා කරන්නේ හරිද ඒ කියන්නේ මේදී mkdir කියන command එක තමයි මේ තියෙන හරිද මේ mkdir හරිද අනිත් command එක තමයි rm ස්පේස් එක තියලා r හරිද මේ command ගැන දෙක ගැන තමයි මම ඔන්න කතා කරන්න අද යන්නේ හරිද හරි යාළුවනේ ඔන්න අපි mkdir කියලා ගහලා හරිද mkdir කියලා ගහලා ඉඩක් තියලා ඔන්න මම හදනවා abc කියලා ෆයිල් එක හරිද ඔන්න මම ක්‍රියේට් කරා හරිද ක්‍රියේට් කරාන් පස්සේ මෙහෙම තමයි පෙන්නන්නේ හරිද ඔන්න මම ls කියලා ගහනවා මොකද අපි sd card එක දෙන්නේ ls කියලා ගැහුවම පස්සේ ඔන්න ඔයගලන්ට පේනවා මෙතන abc ගේ ෆයිල් එකක් ඔන්න අපි termux එකෙන් ඔන්න අපි හදලා තියෙන අර ෆෝන් එකේ හදනවා වගේ තමයි හරිද ෆෝන් එකෙන් අපි ස්ටෝරේජ් එකට ගිහිල්ලා new file දාලා ෆයිල් එකක් හැදුවක තමයි මෙතනත් හරිද ඔන්න abc කියලා ගැහුවා හරිද ඔන්න අපි ඒක ඇතුළේ තමයි ඉන්නේ ඊට පස්සේ කොහොමද අපි abc කියන ෆයිල් එක ඇතුළට ගිහිල්ලා abc කියලා කොහොම ෆයිල් තුනක් හදන්නේ හරි මුලින්ම ඔන්න abc කියන ෆයිල් එකක් මම හැදුවා හරිද ඊට පස්සේ මම ඔයගලන්ට ස්ටෝරේජ් එකට ගිහිල්ලා පෙන්නන්නම් ඒකේ ෆයිල් එකක් හැදලා තියෙනවා නේ දැක්කනේ මේදී ෆයිල් එක හැදලා හරිද මේදී මේ ෆයිල් එක ඇතුලේ මුකුත් නෑ හරිද ඔන්න දැන් මේ ෆයිල් එක ඇතුළට ඔන්න අපි තව ෆයිල් එකක් අපි හදන්න තමයි යන්නේ හරිද කොහමද ගහන්නේ ආයේ අපි ඊට පස්සේ අපි කරන්න ඕනේ ෆයිල් එකක් හදන්න ඕන නම් අපි කෙලින්ම මේ abc කියන ෆයිල් එක ඇතුළට යන්න ඕනේ නේද එතකොට ගහනවා cd කියලා ගහලා abc කියලා ගහනවා හරිද ඔන්න මම මේ ෆයිල් එක ඇතුළට ආවා හරිද ෆයිල් එකට ඇතුළට ආවම පස්සේ ඔන්න sd card abc කියලා ඔන්න පෙන්නුවා හරිද මොකද කිව්වොත් අපි දැන් ෆයිල් එක ඇතුළේ තමයි ඉන්නේ හරිද ඔන්න ls කියලා ගහලා හරිද sorry මේ ඔන්න අපි මේ ෆයිල් එක තමයි ඉන්නේ ls කියලා ගහපු බොරු වැඩක් හරිද ls කියලා ගහන්න ඕනේ ඒක වැරදිලා ගහුවේ හරිද ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙච්චරයි දැන් අපි cd abc එක ගහුවනේ ආයේ මේක ඇතුලේ mkdir කියලා ගහන්න ඕනේ හරිද mkdir කියලා ගහලා ඒ කියලා ඔන්නම ෆයිල් එක ඕපන් කරනවා හරිද ඔන්න ඊට පස්සේ ඔන්න මම ls කියලා ගහනවා ඔන්න එතකොට දැන් පේනවනේ මෙතන ඒ කියලා ෆයිල් එකක් හදනවා හරිද මෙතන ls කියලා ගහුවම කිසිම ෆයිල් එකක් පෙන්වන්නේ නැහැ ඒ කියන්නේ මොකද ඒ කියන්නේ අපි ෆයිල් එකක් අපි abc ෆයිල් එක ඇතුළේ හැදුවේ නැහැ හරිද ඔන්න මම ඒ කියලා ෆයිල් එකක් හැදුවා හරිද ඔන්න මම ස්ටෝරේජ් එක ඇතුළට ගිහිල්ලා පෙන්නනවා හරිද මෙන්න ෆයිල් එකක් ඇතුළේ කියලා හරිද ඒ කියලා ෆයිල් එකක් හැදිලා හරිද හරි ඔන්න මම මේක ඇතුළට ගිහිල්ලා මම ආයේ abc කියලා ෆයිල් තුනක්ම හදා ගන්න හරිද mkdir කියලා ගැහුවා හරිද mkdir කියලා ගහලා ආයේ මම b කියලා ඔන්න ෆයිල් එකක් හදනවා හරිද දෙවන b කියලා ෆයිල් එකකුත් හදුවන්න බලන්න ආයි මම ls කියලා ගැහුවම දැක්කම ඔන්න b කියලා ෆයිල් එකක් හැදිලා තියෙනවා හරිද එතකොට ඔන්න abc කියලා ෆයිල් එක ලිය ඔන්න දැක්කනේ b ෆයිල් එකකුත් ඔන්න හැදුනා හරිද ආයේ මම ගහනවා mkdir කියලා ගහලා ආයේ මම c කියලා ෆයිල් එකක් හදනවා ඔන්න c කියලා හැදුවා හරිද ඔන්න ls කියලා ගමන් පස්සේ ඔන්න මේ ෆයිල් එකක් පෙන්නනවා හරිද ඒ කියන්නේ ඔන්න abc කියලා ඔන්න ෆයිල් තුනක් අපි හදලා තියෙනවා හරිද හරි තව ටිකක් පැහැදිලි වෙන්න මම පොඩ්ඩක් කියලා දෙන්නම් හරිද ඔන්න මම ඒ ෆයිල් එක ඇතුළටත් ඔන්න මම හදන්න යන්නේ තව ෆයිල් එකක් මම හදලා පෙන්නන්නේ ඒකට ඇතුළටත් හරිද ඒ ෆයිල් එක ඇතුළටත් හරිද එතකොට මම cda කියලා ගහලා ඔන්න මේ ෆයිල් එක ඇතුළට ගියා හරිද එතකොට පෙන්නවා මේ abc කියලා a කියලා ෆයිල් එකක් පෙන්න හරිද ඔන්න මම mkdir කියලා ගහලා mkdir කියලා ගහලා මේක ඇතුළෙත් හදනවා a කියලා ෆයිල් එක හරිද a කියලා ෆයිල් එකක් ඔන්න මම මේක ඇතුළෙත් හදනවා ඔන්න මම ls කියලා ගහුවම පස්සේ ඔන්න ඒක ඇතුළෙත් ඔන්න a කියලා ෆයිල් එකක් පේනවා දැන් එතකොට a කියන ෆයිල් එක ඇතුළේ තවත් a කියලා එකක් තියෙන්න ඕනේ හරිද ඔන්න හැදලා තියෙන ෆයිල් එකක් a කියලා හරිද තේරෙනවද අමාරු නෑ වැඩේ මාරු ලේසි හරිද හරි අපි කෙලින්ම ඊට පස්සේ a කියන ඇතුළෙත් අපි ෆයිල් තුනක් ගහමුකෝ හරිද mkdir කියලා ගහලා ආයෙ මම ඔන්න b කියන ෆයිල් එකකුත් ඔන්න ඒ ෆයිල් එක ඇතුලේ හදුවා. ඔන්න ls කියලා ගහුවා. ඔන්න ඒක ඇතුලේ පෙන්නවා ab කියලා. හරි. ඔන්න මෙතනත් ඔන්න ෆයිල් තුනම ඔන්න ෆයිල් දෙකක් තියෙනවා. හරිද? දැන් මම මෙතන හදනවා c කියලා ෆයිල් එකක්. හරිද? mkdir කියලා ගහලා ඔන්න මම c කියලා ෆයිල් එකකුත් හදුවා. හරිද? ඔන්න ls කියලා ගහුවම පස්සේ
ඔන්න C කියලා ෆයිල් එකක් පෙන්නුවා. හරිද? ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම ෆෝන් එක අපි අර වගේ හදනවා වගේම තමයි මේකෙත් වෙනස දැක්කනේ. ඔන්න මම මේ බැක් වුණා පස්සේ ඔන්න ABC කියන ෆයිල් එක ඇතුළට ගියා. හරිද? මේ දැක්කවේදී ඒක ඇතුලේ ඔන්න ෆයිල් තුනක් හැදිලා තියෙනවා අපි අර termux එක හැදුවා වගේ. හරිද? අපිට මේ වගේ පුළුවන් මේ අපි හදන ඕන ෆයිල් එකක් ඇතුළට ගිහිල්ලා අපිට කැමති ප්‍රෝග්‍රෑම් එකක් උනත් දාන්න. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් අපි මොකක් හරි ප්‍රෝග්‍රෑම් ෆයිල් එකක් හදනවානේ. ප්‍රෝග්‍රෑම් ෆයිල් එකක් හදද්දී අපිට ඔන්න මේ ක්‍රමය පාවිච්චි කරලා ෆයිල් එකක් හදලා ඒක ඇතුලේ ප්‍රෝග්‍රෑම් එකක් දාන්න පුළුවන්. හරිද? දැන් තේරෙනවද කොහොමද මේක වෙන්නේ කියලා? ඒ කියන්නේ අපිට මේ කමාන්ඩ්ස් උත් හැක් කරන්න අනිවාර්යෙන් අවශ්‍යයි කියලා ඔන්න ඔයගලන්ට දැන් තේරෙනවා ඇති. හරිද? වැඩි අමාරු නෑ, මාර ලේසි. හරිද? හැකින් කියන්නේ එන ඇත්තමකොත් එන ලොකු මේ කියලා නිම කරන්න බෑක ලොකු කෝස් එක හැක් කියන්නේ. හරිද? නිකන් වීඩියෝ 20න් 30න් වීඩියෝ එකක් 20 30න් කෝස් එකක් ඉවර ගන්න බෑ. හැක් කෝස් එක. ගොඩක් අපිට ඉගෙන ගන්න දේවල් තියෙනවා. හරිද? හරි. ඔන්න දැන් තේරෙනවද ඔයගලන්ට මේක වුණ විදිය. හරිද? දැන් ඔන්න අපි තව කරොත් ඔන්න අපි කෙලින්ම cd home කියලා ගහලා අපි ආ home directory එකට යමු. හරිද? ඔන්නම home directory එකට ආවා. ඔන්නම home directory එකට ආවා. ඇවිල්ලා ආයි මම cd ගහලා ඇලයිරක් ගහලා sd ගහලා card කියලා ඔන්න sorry sdcard කියලා ඔන්න sd card කියලා ගහලා ඔන්න මම ෆයිල් එක මේ sorry sd card එකට ගිහිල්ලා ඔන්න ඒක ඇතුලේ බැලුවා. හරිද? ඒක ඇතුලේ බලද්දි ඔන්න මෙතන abc කියලා ෆයිල් එකක් තියෙනවා. හරිද? ආයි මම cd කියලා ගහලා abc කියලා ගහනවා. අන්න අපි ඒක ඇතුලේ ගියා. ආයි ls කියලා ගහුවම පස්සේ ඒක ඇතුලේ ෆයිල් තුනක් තියෙනවා. අපි b එකේ නේ ෆයිල් එකද අපි a එකේ නේද? එහෙනම් අපි cd කියලා ගහලා බලමු පෙන්නනවද කියලා දැන්. අපි අද ෆයිල් ටික cd කියලා ගහලා ඔන්න a ගැහුවා. a ගැහුවා ඊට පස්සේ ඔන්න අපි ls command එක ගැහුවා. ඔන්න අපි හදපු ෆයිල් තුන පෙන්නුවා. හරිද? දැන් ඔයගොල්ලන්ට තේරෙනවද මේ වැඩේ යන්නේ කොහොමද කියලා? හරිද? ඔන්න ඒක ඇතුලේ ෆයිල් තුනක් පෙන්නුවා. හරිද? දැන් අපි කොහොමද මේ හදන ෆයිල් අපි අයින් කරගන්නේ? හරි. අපි මුලින්ම අපි බලමු a කියන මේ a කියන ෆයිල් එක කොහොමද අපි අයින් කරන්න කියලා. a කියන ෆයිල් එක. නෑ a කියන අපි හදමු c කියන ෆයිල් එක. හරිද? මෙන්න මේ c කියන ෆයිල් එක අපි දැන් අයින් කරන්න යන්නේ termux එකෙන්. හරිද? නිකන් delete කරන්නේ නෙවෙයි termux එකෙන් අපි කරන්න යන්නේ. හරිද? කොහොමද ගහන්නේ command එක? rm කියලා ගැහුවා. ඒ කියන්නේ remove කියන එක rm කියන්නේ ඉරක් තියලා ස්පේස් එක ඉරක් තියලා r කියලා ගැහුවා. හරිද? c කියලා ගැහුවා. ඔන්න අපි ඔන්න ls කියලා ගැහුවම පස්සේ ඔන්න මේ ෆයිල් එක නැති වුණා. හරිද? ඔන්න බලන්න කොහෙනද? හරිද? අන්දක්කනේ ඔන්න C කියන ෆයිල් එක නැති වෙලා තියෙනවා. හරිද? නේද? C කියන ෆයිල් එක නැති වෙලා තියෙනවා. හරි. ඔන්න දැන් අපි බලමු B කියන ෆයිල් එකත් අපි අයින් කරමු මේ විදිහට. හරිද? rm ගැවුවා ඉරි කැල්ලක් තිබ්බා. r කියලා දාලා B කියලා ගැහුවා. හරිද? ඔන්නයි මම ls command එක ගැහුවම පස්සේ ඔන්න B කියන ෆයිල් එකත් අයින් වෙලා තියෙනවා. හරිද? දැන් බලමු දැක්කනේ. ඔන්න ඒක ඇතුලේ ඔන්න B කියන ෆයිල් එකත් ඔන්න අයින් වෙලා. හරිද? එතකොට මේ කමාන්ඩ් එක අපි එකපාරට අපි ඔක්කොම ෆයිල් වල අපි අයින් කරමු. ඔක්කොම මුළු ෆයිල් එකම අයින් කරමු. හරිද? ඒක ලේසියි. හරිද? හරි. ඔය තියෙන්නේ ඔන්න abc කියන ෆයිල් එක. හරිද? ඔන්න බලන්න මේ ෆයිල් එක අයින් කරන විදිය. හරිද? අපි ඒකට ඔන්න ආයේ cd කියලා ගහලා අපි home directory එකට යමු. ලේසියි. අපිට home එකෙන් වැඩ කරන්නේ මෙතන ලේසියි. home command එක. හරිද? home කියලා ගහලා home කියලා ගහනවා. හරිද? home command එක ගහලා ඔන්න ආයේ cd ගහලා ස්පේස් එකක් තියලා sd card කියලා ගහනවා. හරිද? sd card එක ගහලා ඔන්න ls කියලා ගහුවම පස්සේ මෙතන පෙන්න abc කියන ෆයිල් එක. ඒතර මොකද්ද ගහන්නේ ඊට පස්සේ? අපි ෆයිල් එකක් ඇතුලේ අපි කොහොමද delete කරන්නේ? ඔන්න අපි sd card එක ඇතුලේ delete කරන ක්‍රමය තමයි rm ඉරක් rf කියන්නේ. හරිද? ඔන්න rm ගැහුවා ඉරි කැල්ලක් තිබ්බා. r කියලා ගහලා abc කියලා ගහනවා. හරිද? මොකද අපි හිත abc ෆයිල් එකෙන් හදලා තියෙන්නේ. ඔන්න abc කියලා ගහලා ඔන්න මම enter කරා. ඊට පස්සේ ඔන්න මෙහෙම දාලා පෙන්නන්නේ ඔන්න ls කියලා ගැහුවා ටීම. දැන් බලන්න මෙතන abc කියන ෆයිල් එකක් තියෙනවද කියලා. හරිද? abc කියන ෆයිල් එකක් අපිට මෙතන නැහැ. ඔයගලන්ට පේනවනේ. මෙතන abc කියන ෆයිල් එකක් නැහැ. හරිද? ඔන්න අපි උඩට ගිහිල්ලා බැලුවොත් හරිද? අපි ඉස්සෙල්ලා දියුත් මේ මෙතන abc ෆයිල් එකක් තිබිලා තියෙන මේ ab.jpg කියන තැනේ ඔන්න abc ෆයිල් එකක් තිබිලා තියෙනවා. දැන් නැහැ ඒක දැක්කනේ.
ඒ කියන්නේ ෆයිල් එක අයින් කරලා තියෙන අපි termux එකේ. එතකොට බලමු SD card එකේ. ආන් දැක්ක නේද? SD card එකෙත් ඔන්න පෙන්වන්නේ නැහැ. ඔන්න අපේ ෆෝන් එකේ ස්ටෝරේජ් එකෙත් ඔන්න පෙන්වන්නේ නැහැ. ඒ ෆයිල් එක ඩිලීට් වෙලා. හරිද? එහෙනම් ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක තේරෙන්නේ නැති ඔයගලන්ට අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න, යාළුවන්ට බලන්න වැදගත් හිතනවා නම් යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් අපි ඊළඟ පාරට මේ වගේ වැදගත් වීඩියෝ හමු වෙමු. හරිද? එහෙනම් ඉතින් අපි ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබම සුබ සිංහල දෙමළ අලුත් අවුරුද්දක් වේවා.